මම මේ දහම් දේශන මොහොතේ ඔබ ධර්මය අහන මොහොතේ මේ වෙනකොට ප්‍රේතයෝ කා කොටාගෙන නියපතුවරින් සූරාගෙන එහි මේ දුවදුව අප්‍රමාණ දුක් විඳිනවා ඔවුන්ට රැයක් දවාලක් නැහැ ප්‍රේතයන් නිදා ගන්නවා කියලා එකක් නැහැ එච්චර දුක අපගේ ඥාතීන් අපි අඳුරපු අය අපිත් එක්ක කතා කරපු සමහර ඇත්තෝ මේ වෙනකොට මැරෙලා ඔයි කියන දුකී සිටිනෝ මේ ජීවිතේ හෝ කලින් ජීවිතවල හෝ අපේම ඥාතීන් ඔයි ප්‍රේත ලෝකවල ඉන්නවා දැනුත් අපි දැන දැනමත් ඉන්නවා ඒ නිසා ඔවුන් එසේ දුක් විඳිද්දී අපිට මෙච්චර බුද්ධ ශාසනයක් හම්බ වෙලා සංගරුවන ඇසුරු කරන්න ලැබිලා දහස් ගණනින් ධර්ම දේශනා ශ්‍රවණය කරන්න ලැබිලා ධර්ම සාකච්ඡා කරන්න ලැබිලා දන් දෙන්න ලැබිලා සෑය බෝධිය විහෙර ධාතුන් වහන්සේලා මනාව වඳින්න ලැබිලා අපි ප්‍රමාද වුණොත් එහෙම පුදුම අභාග්‍යයක් ඒක නිකරුණේ මනුස්ස ලෝකේ මනුෂ්‍ය ජීවිතේ නිකරුණේ අයාලේ ගෙවෙන්න දෙන්නපා ගත වෙන දවසක් පාසා පිනක් ජීවිතයට රැස් වෙනවා නම් කුසලයක් ජීවිතයට රැස් වෙනවා නම් හොඳ දෙයක් කරනවා නම් හොඳ දෙයක් අහනවා නම් කොයිතරම් හොඳද